සුබ දවසක් යාළුවනේ. ඉතින් කොහොමද අද මං Travel with Ashani YouTube channel එකෙන් ඔයාලට ගෙනාවා වෙනස්ම වෙනස් වීඩියෝ එකක්. මේ තියෙන ඔයාලට පේන පැල තමා තෝර පරිප්පු කියන්නේ. අද මගේ ගෙවත්තේ මම හිටවපු තෝර පරිප්පු වගාවේ වීඩියෝ එකක් තමයි මං අද ඔයාලට ගෙනාවේ. මේ තියෙන පැල ඔක්කොම තෝර පරිප්පු. ඔන්න බලන්න. මේ තමයි මේ ගොඩක් උසයි, මේ අඩි 8ක් විතර උසට හැදුන තෝර පරිප්පු ගහක්. හරිම ලේසි වවන්න. මං මේ වගේ බීජ ගෙනාවේ ඉන්දියාවෙන්. ඒ ගෙනල්ලා තමා මං මේ පැල කළේ. මේ තියෙන මල්. මේ තියෙන තෝර පරිප්පු මල්. මේ බලන්න මේ හැම ගහකම මේ අත්තේ අග තමයි මේ මල් හැදෙන්නේ. හරි ලස්සනයි, ලොකු ගස් හැදෙනවා. මේ කරල් හැදෙනවා. මේ අත දිගේ මල් හැදිලා කරල් හැදෙනවා. මේ බලන්න මේ ඔක්කොම මල්. මේ තියෙන්නේ කරල් හැදිලා මේ වේලිලා තියෙන්නේ. තාම කඩන්න සුදුසු තත්ත්වේ නැහැ. මේ තියෙන්නේ මේ කරල්. මේ මල් වලින් එන කරල්. මේ ගොඩක් එනවා හැම අත්තකම වගේ මේ මල් එනවා, කරල් එනවා. හරිම පහසුයි වගා කරන්න. ඉතින් ඔයාලත් තෝර පරිප්පු හිටවලා බලන්න. හරිම පහසුයි හදාගන්න. ඒ වගේම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් YouTube channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා.